තාත රටරස්සාවට යන්න ඕනේද? ඔව් පුතේ. ඇයි? පුතාට සතුටින් ඉන්න ඕනේ හින්දානේ. ජාවරම් කරුවන්ට අහුනු වෙයි වැදගත් විදිහට වැඩ ටික කරගෙන සත් මිනිස් පවුලේ සමාජිකයන් හැමෝටම ඍජුකම තිබිය යුතුමයි. හැබැයි හොඟ දෙනෙකුට නෙවෙයි ටික දෙනෙකුටවත් ඍජුකම නැහැ කියලා විශ්වාස කරනවා දැම්මලන් යනකොට හුඟක් දෙනකොට ඍජු භාවය නැහැ. කොන්ද නැවිලා නිකම්ම නිකම් මිනිස්සු. දර්ශනයක් නැහැ, විනයගරුකකම නැහැ. අද සංඝ සමාජයට වෙලා තියෙන්නේ විනයගරුක නැහැ. ඒ වගේ මම රනිල් වික්‍රමසිංහ, මා මිත්‍ර රනිල් වික්‍රමසිංහ අතිගරු ජනාධිපතිතුමාට කියනවා, ඔබතුමාගේ පියා ඍජුකම තිබිච්ච කෙනෙක්. ඔබතුමා දකුණට සම්බන්ධ පවුලක්. ඒක නිසා ඔබතුමාට ඍජුකම තිබිය යුතුමයි. මෙන වෙලාව මොකද්ද? දැන් වතුර ජලාශවල නැහැ. විදුලිය දෙන්න වතුර නැහැ කියනවා. ගොවිතැන් විනාශයි. වීවලට මිලක් නැත. ගොවියට වතුර නැත. බොඩමිනියට වතුර නැත. නාන්න වතුර නැත. වැසිකිළියට කැසිකිළියට වතුර නැත. මේ මහා විනාශය, දුර්භික්ෂය ඇතිවෙන්න හේතුව ආකාශෙත් එක්ක හරියට ගනුදෙනු නොකිරීම එකක්. කාලගුණය සම්බන්ධව කල්තියා දැනුම් නොදීම එකක්. ඊට වැඩිය ඛේදවාචකය තමයි ඔබතුමා පත් කරපු ඇමතිවරුන් නෙවෙයි මේ ගෝඨාභය රාජපක්ෂ, බැසිල් රාජපක්ෂ කියන නරුමයාගේ අවශ්‍යරය මත පත් කර ඇමතිවරු සමහර ඉන්නේ. ඔබතුමා පත් කරපු කීප දෙනෙක් ඉන්නවා. විදුලි බල ඇමති උද්දච්ච මහපොළොවේ ජීවත් නොවන එකෙක්. එයා විදුලි බලයට වගකිව යුතුයි. කෘෂිකර්මය විනාශයි. මගේ ඥාතිත්වය තිබුණත් මහින්දමරවීර වගකිව යුතුයි. වාරිමාර්ග ඇමති ජලාශ පිළිබඳව කල්තියා දැනුම් දීමක් කළා නොකරනම් වගකී යුතුයි. මේ තුන්දෙනාටම තිබුණේ මේ උද්‍යෝගයේ වැඩ නිලධාරි පස්ස ගන්නව නම් නිලධාරි කරන්න නැත්නම් ජනාධිපතිතුමාගේ ආශිර්වාදේ උදව්ව නැත්නම් මෙන්න තොපේ අමිතිකන් අපි යනව එළියට. උඹල එහෙම ආවනම් පාවාඩ දාලා පෙරහැරෙන් මිනිසු ගෙනියන්නේ. එහෙම නැතිනම් ජනාධිපතිතුමනි, මේ වරද කරේ ඔබතුමාගේ කැබිනට් එකේ ඉන්න ඇමතිවරුණන්. මගේ මේ කතාව අහලා මුං අස් කරන්න ඕන ඇමති තනතුරු වලින්. ජනතාව පීඩාවට පත් කරන්න බෑ. දැන් ජනතාව බොන්න වතුර නැතුව දුක් විඳිනවා, කන්න බොන්න නැතුව දුක් විඳිනවා. මේකෙන් වාසිය යන්නේ පිටරට මුදලාලිලාට සහ ලංකාවේ කළු කඩකාරීන්ට. ලංකාවේ මුදලාලිලාට, කළු කඩකාරීන්ට නැති වෙන සියලු දේ ගෙනල්ලා පිටරටින්. ඩොලර්ස් ටිකට වෙන්නේ මේකයි. බේඩ් ගේන්න මුදල් නැහැ. බේඩ් ගන්න මුදල් නැහැ. රට අවශ්‍ය කරන දේ කරන්න මුදල් නැහැ. තේ ගහ ඉවරයි. කුරුදු ටික ඉවරයි. පොල් ටික ඉවරයි. පැංගිරි ටික ඉවරයි. තව ඉවර වෙන්න දෙයක් ඉතුරු වෙලා නැහැ. මේක තමයි මගේ දැක්ම. අනිත් එක මට කියන්න තියෙනවා, මේක පළවෙනි කතන්තරේ පාලකයයි පුරවැසියයි අතර දෙන්නාගේ අතර රට කොට ගන්න ඒකාබද්ධ වැඩපිළිවෙලක් තියෙන්න ඕන. ඒ වැඩපිළිවෙල හරියන්නේ රටේ පාලකයා සහ පාලකයෝ නිතරම ජනයා පුරවැසියා සමග ජනයා සමග
සම්බන්ධව කටයුතු කරන්න ඕන. නිතරම කතිකාවල් තියෙන්න ඕන. මේක සීත කාමරවල ඇමතිවරුත් ඉන්නේ, නිලධාරීත් ඉන්නේ. ඒගොල්ලා වෙනම, ආනිගොල්ලා වෙන වෙනමයි, කොක්කනම් පයි වෙන වෙනමයි. මේක හරියන්නේ නැහැ. මෙන්න මේක තමයි මේ විනාශයට මුල. ඉතින් මං හිතන්නේ තව එකක් මට මතක් වුණා. මේක මං ලියාගත්තේ ඇත්ත වශයෙන්ම. පොල් තෙල් කන්න හොඳ නැහැ. පොල් තෙල් කොලෙස්ටරෝල්. එළකිරි සෙම. එළුකිරි උෂ්ණයි. තැඹිලි සෙම. කැඳ බිව්වම නිදිමත වැඩි. රම්පේ පිළිකා. ඉඳගෙන වැසිකිලියාම ගොඩේ වැඩක්. කඩල මුංගට ගොඩේ. පොල් රොටි ගොඩේ. මැටි මුට්ටිය අපිරිසුදුයි. යකෝ, මේවද අපේ සිංහලකමට කරන්න ඕන. අමතක කරන්න එපා උඹලා මේ රටේ ආයිතිකාර සිංහලයෝ. අපේ සිංහලකමයි මෛත්‍රීකමයි නිසා තමයි, බුදුහාඳුනගේ ධර්මය නිසා තමයි අපි සියලු ජාතීන් සමග අත්වල් බැඳගෙන එකට ගමනක් යන්න බලාපොරොත්තු වෙන්නේ. කිසිම ජාතියක් අපි අහක දාන්නේ නැහැ. අපි කිසිම ආගමක් අහක දාන්නේ නැහැ. අපි කිසිම කුලයක් අහක දාන්නේ නැහැ.